Hello everyone. දැන් අද අපේ WhatsApp group එකේ අහලා තිබ්බා කෙස් හිටවනවා නම් කියන්නේ තියෙන කෙස් අතරින් පතර කෙස් හිටවන්න පුළුවන්ද කියලා. දැන් සමහර අයගේ කෙස් යමින් පවතින්නේ. ඒතකොට ඒගොල්ලෝගේ කෙස් අතර පරතර හිදස් ලොකුයි. ඒතකොට ඒගොල්ලෝගේ අර හැම පේනවා කෙස් අතරින්. ඉතින් අර මුඩු ගතිය වැඩි. ඉතින් ඒකට අපිට අතරින් පතර කෙස් හිටවන්න පුළුවන්ද කියලා අහන්නේ. ඇත්තටම ඒ කියන්නේ තියෙන කෙස් ආරක්ෂා කරලා ඒ තියෙන කෙස් වල මුල් වලට හානි නොකර හිදස් හිතා ගණකමට ළඟ කෙස් හිටවන්න පුළුවන්ද කියන එක තමයි උතර ප්‍රශ්නය. ඒක කරන්න පුළුවන් තුර්කියේ සෆායි එකකින් විතරයි දැන්ට. අනිත් ක්‍රමවේද වලින් එහෙකින්වත් කරන්න බෑ. ඈනේ හිටවන එක නෙවෙයි, ෆෝසෙප් වලින් හිටවන නෙවෙයි, ඒක නෙවෙයි තාක්ෂණයේ කරන්න ඕන තුර්කියේ සෆායි එක. ඒක තමයි ඉතා ගණකමට ඉතා සාර්ථකව ආයෙත් කෙස් කලම ගන්න පුළුවන්. ඒකත් එක්කම අර Finasteride 0.25 ද්‍රාවණය පාවිච්චි කරන්න. ඒතර තියෙන කෙස් ආරක්ෂා කරගන්න පුළුවන්. ඒවා පෝෂණය කරලා වර්ධනය කරන්න පුළුවන්. බැලන්ස් අතරේකියත් ගන්න. ඒ බැලන්ස් අතරේකින් කෙස් වලට අවශ්‍ය පෝෂණයක් හම්බ වෙනවා. ඉතින් ඒ මාර්ග තුලින් පුළුවන් කෙස් කලඹ ආයෙත් ගන්න, එක කනකම්ද ගන්න පුළුවන්, එක සිරව ගන්න පුළුවන්, යන්නක නවත්තන්න පුළුවන්. ඉතින් ඔගොන් තියෙන කෙස් හිටවන එකක් බලලා නැත්නම් දකලා නැත්නම් උදේවරු කෙන්න අපේ ක්ලිනිකේට අපි දිනපතා කේසස් 3-4ක් කරනවා හැමදාම. ඉතින් ඇවිල්ලා කරන එකක් බලලා අපෙන් උපදෙස් ගන්න කිසිම ආයි කිරීමක් නැහැ. කෙවන්න දෙයක් නැහැ. ඒක නොමිලේ වෙන්නේ. ඉතින් එන්න කෝල් එකක් දීලා එන්න අපේ සේල්ස් ටීම් එකේ ඉන්න ඕගොල්ලන් සහාය වෙන්න. උපදෙස් ඕනනම් අමතන්න. 34% of Colombo district had diabetes, while another one-third had high blood sugar levels. It was found that Sri Lanka has the highest rate of diabetes in all of Asia and one of the highest in the world. 38% of Sri Lankans with diabetes have not been diagnosed. In other words, 1 million Sri Lankans do not know that they have diabetes. Diabetes is more common in Sri Lankans who are overweight and those who are better off or living in developed areas of the country. The highest rates are seen in Western Province, Jaffna, and some parts of the Northern and Eastern Province. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න balance යොදා ගන්න. ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙස් අඩුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස් කලමක්, පැහැපත් හමක්, සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න, අදම ගන්න, බැලන්ස් ජීවිතේට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද? හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි. Kesha Transplant.